අපි වික්ෂුන් වහන්සේලා වශයෙන් මෙතෙන්ට පැමිණියේ ඉවසලා ඉවසලා බලන් ඉන්න බැරි මතන. මොකද සෞඛ්‍ය අධ්‍යක්ෂක ජෙනරාල් ගැසට් එකක් නිකුත් කරලා ඒ අනුව සියලුම කොරෝනා මිනි ආදාහනය කළ යුතුයි කියලා තීන්දුවට අවිලා තියෙද්දි ඒකට විරුද්ධව මහ ශ්‍රේෂ්ඨ අධිකරණයට පෙස්සම් කීපයක් ඉදිරිපත් කළා. නමුත් ශ්‍රේෂ්ඨ අධිකරණයේ ප්‍රතික්ෂේප කරලා සෞඛ්‍ය අධ්‍යක්ෂක ජෙනරාල්ගේ ඒ ගැසට් එක අනුමත කළා. එහෙම වාතාවරණයක් තියෙද්දි මුස්ලිම් උදවිය තනින් තන ඒගොල්ලන්ගේ කොරෝනා මිනි ආදාහනය කරන්න එපා වලදාන්න ඉඩ දෙන්න කියන එකම වැරදි. ඒක නීති විරෝධී වැඩක්. මොකද මෙහි නීතියක් සම්මත කරලා දෙනෝනේ. අන්නේ නීති විරෝධී රැස්වීම් උද්ඝෝෂණ මර්ධනය කිරීමට තමයි පොලිසිය ක්‍රියාත්මක වෙන්න ඕනේ. අපි මේ ආවේ ඒ නීතිය ක්‍රියාත්මක කරන්න කියලා කියනෝ මිසක්වා නීති විරෝධී වැඩකට නෙමෙයි. ඒක පැහැදිලිව අපි කියන්න ඕනේ. අනිත් එක කුරානයේ කොතනකවත් සඳහන් වෙලා නැහැ මුස්ලිම් මිනිස්සු මරුණයින් පස්සේ බලදාන්ට ඕන ආදාහනය කරන්න එපා කියලා. ඒකම කියලා නැහැ. එහෙම කියලා නැහැ. ඒක අපි වගකීමෙන් කියනවා. ඉතින් ඒ නිසා මේ මුස්ලිම් ආක්‍රමණයේ එක අවස්ථාවක්. මුස්ලිම් කුරානයේ පළවෙනි කොටසේ තියෙනවා සාමාන්‍ය මිනිසුත් එක්ක බොහොම සාමකාමී වෙන්න කියලා. දෙවෙනි කොටසේ තියෙනවා එහෙම ඉඳලා තමන්ගේ බලය ටිකක් වැඩි කරගත්තාම වෛරීව කටයුතු කරන්න කියලා. දැන් දෙවෙනි කොටස තමයි මේ ක්‍රියාත්මක කරන්නේ. ලෝකෙම මුස්ලිම් ආක්‍රමණයක් තියෙනවා. බෞද්ධ රටවල් අල්ලගෙන තියෙනවා. දැන් අපේ රටත් අත්පත් කරගන්න තමයි යන්නේ. ඒක මුස්ලිම් ආක්‍රමණයක්. ඒ මුස්ලිම් ආක්‍රමණයේ පෙරමුණේ ඉන්නවා දේශපාලකයෝ, මුස්ලිම් දේශපාලකයෝ. ඉතින් ඒගොල්ලොත් එක්ක ගනුදෙනු කරන අපේ දේශපාලකයෝත් ඒගොල්ලන්ට ඕන විදියට කටයුතු කිරීමට තමයි ලැහැස්තිය සූදානම. ඒ නිසා තමයි අර මෝඩ සජිත් ප්‍රධාන පිරිසක් මං හිතන්නේ මෙතනම පෝස්ටර් අල්ලගෙන හිටියේ මේ මුස්ලිම් මිනිසුන්ගේ දේහ උමුදානය කරන්න ඉඩ දෙන්නේ කියලා. දැන් මේගොල්ලන්ට මිනිස්සු ඡන්දෙ දීලා ටිකක් අයින් කරපු නිසා හොඳයි. නමුත් මේ වගේ මෝඩ මිනිස්සු ඒගොල්ලෝ තේරුම් ගන්න ඕන නීතියක් පාස් වෙලා තියෙනවා. එහෙමනම් ඒගොල්ලන්ට කරන්න තියෙන්නේ ශ්‍රේෂ්ඨාධිකරණ ඉස්සරහට ගිහිල්ලා විරෝධතා බලන්න. අය ඒකෙන්නේ අනුමත කළේ ජනාධිපතිවත් අගමැතිවත් වෙන කවුරුවත් නෙමෙයි. මේක අනුමත කළ දැන් තීන්දුව කළා තියෙන්නේ ශ්‍රේෂ්ඨාධිකරණේ. එනිසා කවුරු හරි විරෝධයක් වුණා නම් එතෙන්ට ගිහිලා විරෝධයක් පන්න ඕනේ. දැන් අපි මෙතෙන්ට ආවේ ජනාධිපතිතුමා පත් කරගත්තේ අපි 69 ලක්ෂයක් ඡන්දේ ලබා දීම සඳහා අපි මහත් කැපවීමෙන් කටයුතු කළා. ඒ නිසා තමයි මෙතෙන්ට ආවේ. අපි ඉල්ලා හිටියේ ජනාධිපති ලේකම්තුමා වෙතෙන්ට ගෙන්නන්න කියලායි. මේ සුගීසර බණ්ඩාර සම්බන්ධීකරණ පෞද්ගලික සම්බන්ධීකරණ ලේකම් වෙතෙන්ට ඇවිල්ලා එයාට මේක දීලා වැඩක් නැහැ. එතකොට අපේ මේ උත්සාහය අසාර්ථක වෙනවා. ඒක වැදගත්කමක් නැති වෙනවා. වික්ෂුන් වහන්සේලා හැටියට අපි වැදගත් විදියට වැඩ කරන්න. ඒ නිසා වැදගත් විදියට මේ අපේ සංදේශය බාර ගන්න ඕන. ඒ නිසා තමයි අඩුම ගානේ ජ්‍යෙෂ්ඨ උපදේශක ලලිත් වීරදුංග මහත්මයාට හරි මෙතෙන්ට එන්න කියලා කිව්වේ. හරිනම් මේ පණිවිඩය දැනගත්තාම ජනාධිපතිතුමා අපේ ළඟට එන්න ඕන. එහෙම මේක දැනගත් හැටි මෙන්න ඕන. ආයි අපි කියන්න ඕන නැහැ. මොකද ජනාධිපතිතුමා අපට වඩා ඉහළින් ඉන්න කෙනෙක් නෙවෙයි. ඒක එතුමා තේරුම් ගන්න ඕන. අපිට නියෝග දෙන්න එතුමාට බැහැ. අපි නීති විරෝධී වැඩ කරනවා නම් අන්න එතෙන්දි පුළුවන් කතා කරන්න. ඒ නිසා අපි කතා කරන්නේ නීතියට අනුගතවයි අපි ඉන්නේ. අපි වික්ෂුන් වහන්සේලාගේ දේහ ආදාහනය කරනවා. වල දන්නේ නැහැ. නමුත් මේ වෙලාවේ වික්ෂුන් වහන්සේගෙනුට කොරෝනා හැදුනොත් ඒ දේහ අපි ආදාහනය ඒගොල්ලෝ කියන තැනක අපිට ඕන තැනක අපි කරන්න යන්නෙත් නැහැ. ඊළඟට ශ්‍රේෂ්ඨ අධිකරණයෙන් නියෝගයක් දුන්නොත් කිසියම් මෘතදේහයක් ආදාහනය කරන්න එපා. බල දාන්න කියලා ආදාහනය කරන අයත් ඒකට අනුගත වෙනවා. ඒ නීතියට පටහැනි වෙන්නේ නැහැ. දැන් ඒ නිසා මේ වෙලාවේ අපි කියන්නේ මේ මුස්ලිම් සාමාන්‍ය ජනතාවට ඕගොල්ලෝ උසිගන්නන මේ ආක්‍රමණිකයන්ට අහු වෙන්න එපා. ඕගොල්ලෝ ඒවට මේ ඒගොල්ලන්ගේ ආක්‍රමණයට අහු වෙලා ওই විරෝධතා පාන්න කියලා තනින් තන ගිහිල්ලා පෝස්ටර් අල්ලන් ඉන්න එපා. නීතියක් පාස් වෙලා තියෙන්නේ ඒ නීතියට ගරු කරන්න කියලා අපේ මධ්‍යස්ථ මතධාරී මුස්ලිම් ජනතාවන්ගුත් අපි ඉල්ලා හිටිනවා. අලිසප්රි උන්නහේට අපි කියනවා අධිකරණම ඇමති වූ පලියට මේ රටේ නීති වෙනස් කරන්න යන්න එපා කියලා. එහෙම වෙනස් කරන්න ගියොත් ඒවයි ප්‍රතිවිපාක විඳින්න සිද්ධ වෙයි. මම මේ කතාව කරන්නේ රට පුරා සිටින තියෙන 122ක් ජාතික සංවිධාන එකතු කරලා හදාපු ජාතික සංවිධාන සම්මේලනයේ සභාපති හැටියට. ඒ නිසා රට පුරා අපේ නියෝජිතව ඉන්නවා. අපි
ඒක රාශිය කරනවා මේ පිරිස් මේ නීති වෙනස් කරන්න කිව්වොත් අපට ඒක රටයි ඒක නීතියයි මේක කුඩා රටක් මහ රටක් නෙමෙයි මේ පොළොව බොහොම පුංචි පොළොවක් ඒ නිසා මේ පොළොව තුළ හැමදෙනාටම සමගියෙන් සැනසෙල්ල ඉන්න අවස්ථාව ලබා දෙනවා මිසක්ව එක එක ආගමිකයන්ට අනුව නීති රීති වෙනස් කරන්න එපා පනවල තියෙනවා නීති ඒවත් අයින් කරන්න කියලා තමයි අපි කියන්නේ।